ඇමරිකානුවේ විදේශ ප්‍රතිපත්තිය ඇමරිකානු රාජ්‍ය ප්‍රතිපත්තිය ලංකාව පිළිබඳව ඒ ප්‍රතිපත්තිය වෙනස් කරන්නට පගා දීලා ඇමරිකාවේ පදිංචි වෙලා ඉන්න පාකිස්තානු ජාතිකයට ඉමාඩ් ෂා සුබේරි ඒත් මුස්ලිම් ඒගොල්ලොත් එක්කත් හොඳයි ඒ බිස්නස් කරන එක. එතකොට ඒක දීලා ඒකේ මේ තියෙන්නේ ඇමරිකාවේ අධිකරණ දෙපාර්තමේන්තුව නිකුත් කරපු නිවේදනය. ඒක තියෙන campaign fundraiser agrees to plead guilty to falsifying records to conceal work as foreign agent, evading taxes on income obtained by lobbying on behalf of foreign entities and illegal campaign contributions. දැන් මේකේ කියන්නේ මේ ඇමරිකාවේ එකක් බදු වංචා කරලා ඒ වගේම පිටරට රාජ්‍යයන් වෙනුවෙන් කියලා ඉදිරිපත් වෙලා මුදල් ගරා පිළිබඳව මේ පුද්ගලයාට විරුද්ධව ඇමරිකානු අධිරේකරණයේ නද පැරුරුවාම ඔහු plead guilty. ඒ කියන්නේ වරද පිළි අරගෙන තියෙනවා. අධිකරණ ඉදිරියේදී වරද පිළිගන්න ලෑස්ති කියලා තියෙනවා. ඉදිරි දිනේදී ඒ වරද පිළි අරගෙන ඒ අනුව දඬුවම් විඳිනවා. ඒකට දඬුවම් මොකද්ද? අවුරුදු 15ක් හිරේට යනවා මේ වරදට. මෙන්න මෙවැනි වංචාකාරයෙක් එක තමයි ලංකාවේ රටේ මුදල් ලබා දීලා තියෙන්නේ. මේ තියෙන්නේ ඒක පිළිබඳ විස්තරය. This case should deter individuals who seek to provide the statements to the department and cowardly influence our political process on behalf of foreign governments, said Assistant Attorney General of National Security John C. Damera. Though misrepresentations in his FARA management, Mr. Suberi attempted to discuss our elected officials and the American public on behalf of Sri Lanka. ශ්‍රී ලංකාව පිළිබඳව ඇමරිකානු රාජ්‍ය නිලධාරීන් නොමග යැවීම සඳහා මේ පුද්ගලයා ක්‍රියා කළා තියෙනවා. ඒක තමයි යාගේ චෝදනාව. American influence is not for sale. ඒගොල්ලෝ කියනවා ඇමරිකානු ඉන්ෆ්ලුවන්ස් එක බලපෑම ඒක වෙන්දේසියේ දාන්නේ නැහැ ඒගොල්ලෝ. ඊට පස්සේ කියනවා Mr. Suberi was the primary organizer of paid political efforts to mold the opinion of political officials including members of Congress to benefit Sri Lanka. Instead he used shell business entities to divert millions of dollars for his own personal use. මේක මේ ලංකාවේ පිළිබඳ ඇමරිකානු රාජ්‍ය ප්‍රතිපත්තිය වෙනස් කරන්නට එක එක්කෙනාව පාවිච්චි කරලා කරන්න මේ සුබේරි කියන මහත්මයා කරලා තියෙනවා. එයා කරලා ඒ මුදල් අරගෙන තමාගේ account වලට දාගෙන තියෙනවා. මේකේ තියෙනවා ඒ දාගත්ත මුදල්. In 2014 Suberi entered into a contract with the government of Sri Lanka to rehabilitate Sri Lanka's image in the United States, which had suffered as a result of allegations of persecution of the country's minority Tamil population. Subari promised to make substantial expenditures on lobbying efforts, legal expenses and media buys, which prompted Sri Lanka to agree to pay Suberi a total of $8.5 million over the course of 6 months in 2014. ඒ කියන්නේ ලංකාවේ මානව අයිතිවාසිකම් පිළිබඳ තත්ත්වය හොඳ තත්ත්වයක් ඇමරිකාව තුළ ව්‍යාප්ත කිරීම සඳහා මේ ආණ්ඩුව ගෙවන්න පොරොන්දු වෙලා තියෙනවා මාස 6ක් ඇතුළතදී ඩොලර් මිලියන 8.5ක්. ඒ කියන්නේ රුපියල් ලංකාවේ සල්ලි වලින් රුපියල් මිලියන 1700ක්. කෝටි 170ක් සල්ලි. According to court documents, days after Sri Lanka made an initial payment of $3.5 million, Suberi transferred $1.6 million into his personal brokerage accounts and used another $1.5 million to purchase real estate. ලංකාව මේකේ මුල්ම ඩොලර් මිලියන 3.5 දීලා තියෙනවා. ඩොලර් මිලියන 3.5 කියන්නේ ලංකාවේ සල්ලි වලින් මිලියන 700ක්. මිලියන 700ක මුදලක් ලබා දුන්නාම මොකද කරේ ඒක? එයා ඒ මුළු මුදලම පාවිච්චි කරේ කොටසක් පාවිච්චි කරා ඉඩකඩම් ගන්න. ඉතුරු කොටස එයා accounts වලට දාගත්තා. The information alleges that Sri Lanka wired a total of 6.5 million pursuant to the contract, and Suberi directed more than 5.65 million of that money to the benefit of himself and his spouse. Suberian paid less than $850,000
to lobbies. මේ කියන්නේ ලංකාව මේ 8 මිලියන ඩොලර් මිලියන 8මාරෙන් ඩොලර් මිලියන 6මාරක්ම ගෙව්වා. ඒ 6මාරෙන් ඩොලර් මිලියන 5.6යි පාක්. ඒ කියන්නේ ලංකාවේ සල්ලි වලින් රුපියල් මිලියන 1300ක් යවුවාම මිලියන 1300 මිලියන 1130ක්ම තමන්ගේ සහ තමන්ගේ භාර්යාවගේ account වලට දාගත්තා. ඉතුරු රුපියල් මිලියන 170 තමයි එයා වියදම් කරලා තියෙන්නේ ලංකාවේ මූණත් ආඩුව පිරිසිදු කරන්නට. In relation to FARA charges on the information, Suberi agreed to plead guilty in submitting false regulatory statements in which he concealed his direction of the Sri Lanka lobbying, that as well as the influence and as well as the millions of dollars that he received. දැන් මේ විදියට ඇත්තටම මේක in addition to the tax charges in the information, Suberi agreed to plead guilty to one count of tax recession for taking into report to his 2014 tax return millions of dollars. දැන් මේ විදියට ඇත්තටම ලංකාවේ සල්ලි ඩොලර් මිලියන ඒ කියන්නේ ලංකාවේ මිලියන 8මාරක්. ඒ කියන්නේ ඩොලර් රුපියල් මිලියන 1700ක් මුදලක්. ඒකෙන් රුපියල් මිලියන 1300ක් අපිට වාර්තා තියෙනවා සල්ලි යවලා තියෙනවා ලංකාවේ. ලංකාවේ ගිහිලා තියෙන්නේ අන්ත හොරෙකුට. ඒ හොරා ඒ මිලියන 1300 මිලියන 1130ක්ම තමන්ගේ සහ තමන්ගේ භාර්යාවගේ account එකට දාලා. රුපියල් මිලියන 170ක් පමණයි එයා ලංකාවේ මේ කියන මේ වැඩේට පාවිච්චි කරලා තියෙන්නේ. එතකොට කවුද මේකට වග කියන්නට ඕන? කවුද මේ සුබේරි කියන පුද්ගලයා තෝරගත්? කවුද එයා ගැන මේව කරේ? දැන් එහෙම කියනකොට අර තියෙනවනේ පුද්ගලයා පිළිබඳ හොයා බැලීමක්. ඒ හොයා බැලුවේ නැද්ද? අද මොහු හෙට දවසේ මොහු මේකේ වරදුකාරවා වුණා. මොහු අවුරුදු 15ක් හිරේට යනවා. ඒතකොට ලංකාවේ සල්ලි වලට මොකද වෙන්නේ? මේ ලංකාවේ මිනිසුන්ට කන්න බොන්න දෙන්න තියෙන සල්ලි. මේ තවත් හොරකමක්. මොකද මේවයි අතයට ගනුදෙනු කාටද ආවේ ලංකාවේ. එයාට මේ තරම් මුදලක් දෙනකොට ඒකෙන් ප්‍රතිශතයක් ඒ ලබා දෙන පුද්ගලයන්ට ආවා. කවුද ඒ පුද්ගලයන් කියලා වහම අනාවරණය කරන්න කියලා අපි ඉල්ලා හිටිනවා. දැන් මේ වගේ මේවා දැන් එදා මේ වගේම හොරකම් කරලා අද සීනි වලින් මේ පොල් තෙල් වලින් එතකොට පිඟන් ගඩොල් වලින් මේ හැම එකකින්ම අද ගහනවා. අද බෙහෙත් වලින් ගහනවා. අද සෞඛ්‍ය කරන දෙයක් නැහැ. කරොත් ඒකත් අතයට ගන්න දෙනුවක් බවට පත් වෙලා තියෙනවා. ඒ තරම් තත්වයකට දූෂිත තත්වයකට අද ආණ්ඩුවත් පත් වෙලා තියෙනවා. සෞඛ්‍යත් පත් වෙලා තියෙනවා. හැබැයි මේකේ අද මේ මුළු රටම අද මේ තත්වය දන්නවා. අද සියලුම ආණ්ඩුවේ ප්‍රධානීන් අපිත් එක්ක හම්බ වෙලා කියනවා ආපහු තව ඉස්සරහට ආණ්ඩුවට යන්න බෑ කියලා. ආණ්ඩුව අවුරුදු 5 අවුරුදු 2ක් යාවිද කියලා දන්නේ නැහැ කියලා ආණ්ඩුවේ ප්‍රධානීන්ම අපිට කියනවා. මේකේ පළවෙනි කනකොකා අඩන්නේ ආණ්ඩුවට ඊයේ පවත්වපු නීතිඥ සංගමය. මේ නීතිඥ සංගමය අපිට මතකයි අපේ රජයේ කාලේදී අපිට විරුද්ධව අපේ විරුද්ධවාදීන් ජයග්‍රහණය කරපු හැටි. ඒක තමයි පළවෙනි සිග්නල් එක අපිට දුන්නේ අපිට මුළු මධ්‍යම පන්තියම උගත් බුද්ධිමත් පන්තිය අපෙන් ඉවත් වෙනවා කියලා. අද ඒකම අද ඒගොල්ලන්ට ඊට වඩා ඉක්මන් දිනක සිදු වෙලා තියෙනවා. අවුරුද්දක් යනකොට නීතිඥ සංගමේ නිල වර්ණයේ ඓතිහාසික ජයග්‍රහණයක් ස්වාධීන අපේක්ෂකයාට ලැබිලා තිබෙනවා. ඔහුට ගැහුවේ මොකද? ඔහුට විරුද්ධව දිගටම ගෙනිච්ච මොකද්ද? ඔහු අර මිසිං පර්සන්ස් මේ අතුරුදහන් වූවන්ගේ මේ අතුරුදහන් වූවන්ගේ කොමිසමේ සභාපතිවරයා වශයෙන් ක්‍රියා කළා. ඒ නිසා ඔහු ඩයස්පෝරාවේ කෙනෙක්. ඔහු ඩොලර් කාක්කෙක් කියලා තමයි ඔහුට ගැහුවේ. දේශප්‍රේමී කාර්යය. අද ඒ දේශප්‍රේමී සටන් පාඨය විශාල ඡන්ද සංඛ්‍යාවකින් පරාද කරලා තියෙනවා. ඒ දේශප්‍රේමී ඡන්ද සංඛ්‍යාවට 2700ක් හම්බ වෙනකොට 5000කට වැඩි ඡන්ද සංඛ්‍යාවක් ඒ ඊනියා බොරු දේශප්‍රේමේ සටන් පාඨ වලට එරෙහිව නීතිඥවරු අද නැගී හිටලා තිබෙනවා. මේකෙන් තේරෙනවා අද නීතිඥ සංගම නීතිඥවරු කොච්චර ප්‍රතාපවත් අන්දමින් මේකට මුහුණ දුන්නද. ඔවුන් මුදල් වියදම් කරා, කෝටි ගාණක් මුදල් වියදම් කරා, මඩ ප්‍රචාර වියදම් කරා, සමාජ මාධ්‍ය අයිතිකාරයන්ව අරගෙන ඒගොල්ලන් ලව්ව කරා. එතකොට ඒගොල්ලන්ට අපේ තියුණ නිලවර්ණ මේ ප්‍රධානම මේ ටීවී ස්ටේෂන් පාවිච්චි කරා එයා සඳහා. එතකොට රජයේ රාජපක්ෂ පවුලම බැහැලා වැඩ කරා මෙයාගේ ජයග්‍රහණය කරන්න ඒ අනිත් අපේක්ෂකයව. ඒ ඔක්කොම පරාද කරමින් නීතිඥවරු විශාල ජයග්‍රහණයක් ඉතිහාසයේ වැඩිම ඡන්ද සංඛ්‍යාව මේ අපේක්ෂකයාට රාජපක්ෂවරුන්ට විරුද්ධව හිටපු අපේක්ෂකයාට රජයට එරෙහිව රජයේ ප්‍රතිපත්ති වලට එරෙහිව වූ ඒ අපේක්ෂකයාට ලබා දීලා තියෙනවා.
අපි ඒ නිසා අපි ස්තුතිවන්ත වෙනවා නීතිඥවරුන්ට. ඉදිරියේදී ඒ නීතිඥවරුන්ට ඔය වගේම පෙරමුණ ගන්න මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය, මේ රටේ මිනිස්සුන්ගේ නිදහස, අයිතිය සහ මේ දූෂණ විරෝධී රජය ඉක්මන්ම දිනක පළවා හැරීම සඳහා එක්සත් වෙන්නේ කියලා ඉල්ලනවා. බොහොම ස්තුතියි. Life Traveler Reader's Digest වර්ගයේ YouTube නාලිකාව